තාමත් ඔයා මෙන්න මේ රුපියල් 10ට ඇති තරම් බඩු ගෙන්නමු කියන වීඩියෝ එක බැලුවේ නැද්ද? එහෙනම් අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක බලන්න. මේ වීඩියෝ එක බලලා ඔයාට අවශ්‍ය බඩු කැමති ප්‍රමාණයක් මම මේ වීඩියෝ එකේ කියලා දීපු විදිහට ඕඩර්ස් දාගෙන රුපියල් 2ක් රුපියල් 10ක් වගේ පුංචි මුදලකට ඔයාලගේ ගෙදරටම ගෙන්වා ගන්න. ඒ වගේම මම දෙවෙනිට වීඩියෝ එකක් දැම්මා මම ගෙන්නපු බඩු අන්බොක්ස් කරන වීඩියෝ එක. ඉතින් ඒ වීඩියෝ එකත් තාම ඔයා බැලුවේ නැත්නම් මම පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක්ස් දෙකම දාන්න. ඔයාට හැකියාව තියෙනවා ඒ වීඩියෝස් උත් බලලා ඔයාලට බඩු ගෙන්න ගන්න අවශ්‍යයි නම් පොඩි අයිඩියා එකක් ගන්න. මේ කොරෝනා තත්ත්වය නිසා මම දාපු ඕඩර්ස් ගොඩක් හිර වෙලා තිබුණා. ඉතින් මේ වෙනකොට රට විවෘත කරලා තිනවා. අන්න ඒ නිසාවෙන් මම දාපු ඕඩර්ස් විශාල ප්‍රමාණයක් මේ වෙනකොට අපේ ගෙදරටම ඇවිල්ලා තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම මේ මට ආපු ඕඩර්ස් සියල්ලම ඔයාලත් එක්ක අන්බොක්ස් කරගන්නවා. මම හිතනවා මේ අන්බොක්ස් එක්ස්පීරියන්ස් එකෙන් ඔයාලටත් බඩුවක් මොකක් හරි ගෙන්න ගන්න හිතාගෙන ඉන්නවනම් ඒක ගොඩක් වැදගත් වේවි කියලා. එහෙනම් අපි යමු අන්බොක්සිං වීඩියෝ එකට. ඉතින් වීඩියෝ එකට යන්න කලින් හැමදාම වගේ මතක් කරනවා තාමත් ඔයා මගේ channel එක subscribe කරලා නැත්නම් channel එකට අලුත් කෙනෙක් නම් මේ දැම්ම subscribe කරන්න. ඊට හැපැත්තේ තියෙනවා bell icon එක. මේ bell icon එකත් all දාලා click කරන්න. එහෙනම් අපි යමු වීඩියෝ එකට. මේ ඔයාලට බලා ගන්න තියෙන්නේ මට ආපු පළවෙනි ඕඩර් සෙට් එකෙන් මම ඕපන් කරන්න යන පළවෙනිම පැකේජ් එක. ඉතින් ගොඩක් පුංචි පැකේජ් එකක් තියෙන්නේ. අපි මේක ඕපන් කරලා බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. පැකේජ් එක ඕපන් කරගත්තට පස්සේ අපිට මේ පැකේජ් එක ඇතුලේ තවත් පොඩි පැකට් එකක් තියෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් මෙන්න මේ පැකට් එකත් ඕපන් කරගෙන බලමු මේක ඇතුලේ මොකක්ද තියෙන්නේ කියලා. ඔව් දැනටමත් ඔයාලට පේන්න තියෙනවා මේක ඇතුලේ මොකක්ද තියෙන්නේ කියලා. ගොඩක් ලස්සන ගොඩක් කියුට් මොබයිල් ෆෝන් රින් එකක් තමයි අපිට මේ පැකේජ් එක ඇතුලේ බලා ගන්න පුළුවන් උනේ. මේ ලස්සන මොබයිල් ෆෝන් රින් එක මට උනේ රුපියල් 2ක් වගේ පුංචි මුදලක්. ඔයාලටත් හැකියාව තියෙනවා මේ වගේ මොබයිල් ෆෝන් රින් එකක් AliExpress එකෙන් රුපියල් 2ක් වගේ පුංචි මුදලකට ඔයාලගේ හිතේ හැටියට තෝරගෙන ගෙදරටම ගෙන්වා ගන්න. එහෙනම් අපි යමු අනිත් පැකේජ් එක අන්බොක්ස් කරගන්න. ටිකක් ලොකු පැකේජ් එකක් තමයි අපිට දෙවෙනියට අන්පැක් කරගන්න තියෙන්නේ. ඉතින් මේක ඇතුලේ මොකක් ඇතිද? අපි ඇරලම් බලමු මේක ඇතුලේ මොකක්ද තියෙන්නේ කියලා. ඉතින් ගොඩක් ලාබාල පොලිතින් එකකින් තමයි මේක අපිට එවලා තිබුණේ. ඒ නිසා ඉතා ඉක්මනින් මේක ගලව ගන්නත් හැකියාව තිබුණා. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ පුංචි පෝටබල් ෆෑන් එකක් තමයි අපේ ලොකු දෙවෙනියට අන්බොක්ස් කරගත්ත පැකේජ් එක ඇතුලේ තිබුණේ. ඉතින් මේ වගේ ෆෑන් එකක් ඔයාට ලංකාවෙන් රුපියල් 2ක් වගේ පුංචි මුදලකට ගෙන්නා ගන්න පුළුවන් වේවිද? ඉතින් විශේෂත්වය තමයි මේකට බැටරි දාන්න පුළුවන්. ඒ වගේම රීචාර්ජබල් බැටරියක් මේකට දාන්න තියෙන්නේ. USB කේබල් එකකින් මේක charger එකට ගහලා බැටරියක් දාලා උනත් කනෙක්ට් කරගන්න. ඒ වගේම නැවත charge කර ගැනීමේ හැකියාවත් අපිට මේ ෆෑන් එකෙන් තියෙනවා. ඉතින් ඔයාලට පුංචි ෆෑන් එකක් ඔයාලගේ කාමරයට අවශ්‍යයි නම් රුපියල් 2ක් වගේ පුංචි මුදලකට මේ වගේ ෆෑන් එකක් ගෙන්නා ගැනීමේ හැකියාවත් ඔයාලට තියෙනවා. අපි යමු තුන්වෙනි පැකේජ් එක අන්බොක්ස් කරගන්න. අපේ තුන්වෙනි පැකේජස් ටිකත් අන්පැක් කරගෙන බලමු මේවා ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. ඉතින් මේ පේන්න තියෙන පාර්සල් දෙකම එක වගේ කියලා පේන්නේ මට විතරද? සමහර විට මේ දෙකේම එකම ඕඩර් එක තියෙන්නත් පුළුවන්. අපි අන්පැක් කරගෙන බලමු මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. පැකේජ් එක ඕපන් කරගත්තට පස්සේ මේ වගේ පොලිතින් පැකට් එකක් ඇතුලේ තවත් මොකක් හරි දෙයක් තියෙනවා. ඉතින් අපි ඒකත් අන්පැක් කරගෙන බලමු මොනවද ඇතුලේ තියෙන්නේ මම මොනවද ඕඩර් කරලා තියෙන්නේ කියලා. ඉස්සල්ලාම මෙන්න මේ වගේ අපිට යූසර් ගයිඩ් එකක් තියෙනවා. ඉතින් මේක දකිනකොටම ඔයාලට තේරෙන්නේ නැති මේක ඇතුලේ මොකක්ද තියෙන්නේ කියලා. ඉතා පහසුවෙන් Bluetooth හරහා අපේ ෆෝන් එකට කනෙක්ට් කරන්න පුළුවන් රීචාර්ජබල් වයර්ලස් හෙඩ්ෆෝන් එකක් තමයි ඔයාලට මේ බලා ගන්න තියෙන්නේ. රුපියල් 2ක් වගේ පුංචි මුදලකට මේ වගේ වටින භාණ්ඩයක් අපිට AliExpress එකෙන් ගෙදරටම ගෙන්නා ගැනීමේ හැකියාව තියෙනවා. ඔයාලට මේ වගේ වයර්ලස් රීචාර්ජබල් හෙඩ්ෆෝන්ස් අවශ්‍යයි නම් ඔයාලට කරන්න තියෙන්නේ මම මුලින්ම කියපු මම පළවෙනියටම දාපු රුපියල් 10ට බඩු ගෙන්නමු කියන වීඩියෝ එක බලලා ඔයාලගේ හිතේ හැටියට මේ වගේ බඩු ඔයාලගේ ගෙදරටම ඕඩර් කරගන්න. ඉතින් මේ හෙඩ්ෆෝන්ස් ගැන මම වෙනම රිවිව් එකක් ගේන්න බලාපොරොත්තු වෙනවා. ඉතින් ඒ වීඩියෝ එකේ මේ හෙඩ්ෆෝන් එක ගැන හැමදේම අපි කතා කරමු. එහෙනම් අපි යමු අපේ හතරවෙනි පැකේජ් එකත් අන්පැක් කරගන්න.
අපි කලින් පැකේජ් එකෙන් අන්පැක් කරගත්ත Bluetooth wireless headphones දෙකේම සුදු පාට කලර් එක තමයි අපිට මේ බලා ගන්න තියෙන්නේ මේ පැකේජ් එක ඇතුලේ. ඉතින් මේ පැකේජ් එකත් එළියට අරගෙන බලමු අපිට කොයි විදිහටද බලා ගන්න පුළුවන් කියලා. ඉතින් black කලර් එකට වඩා සුදු පාට එක ගොඩක් ලස්සනයි වගේ කියලා මට හිතෙනවා. ඉතින් මේ wireless headphones ගැන මම වෙනම රිවිව් එකක් අරගෙන එන්නම් මුලදී කිව්වා වගේම. එහෙනම් අපි ඊළඟ අපිට ආපු පැකේජස් ටිකත් අන්පැක් කරගන්න ඉතින් ඉක්මනින්ම යමු. මේ ඔයාලට බලා ගන්න තියෙන්නේ දෙවනි දවසේ අපේ ගෙදරට ආපු ඕඩර්ස් 4ක්. මේවත් මම රුපියල් 2කට AliExpress එකකින් දාපු ඕඩර්ස්. ඉතින් මේ වගේ ඇතුලේ තියෙනවා ගොඩක් පුදුම හිතෙන දේවල් ටික. ඉතින් අපි ඒකත් අන්පැක් කරගෙන බලමු මේවා ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. මම ඉස්සලාම මෙන්න මේ පුංචි පැකේජ් එක අරගෙන මේක අන්පැක් කරලා බලන්නම් මේක ඇතුලේ මොනවද තියෙන්නේ කියලා. අපි ඕපන් කරගත්ත අපේ පුංචිම පැකේජ් එක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් උනේ මෙන්න මේ වගේ ඇඩැප්ටර් එකක්. ඉතින් ඔයාලට පුළුවන් මේ ඇඩැප්ටර් එක භාවිතයෙන් ඔයාගේ iPhone 7 එක එහෙම නැත්නම් iPhone 8 එක 3.5 headphone jack එකට ඉතා පහසුවෙන් කනෙක්ට් කරගන්න. ඔයාලටත් මේ වගේ ඇඩැප්ටර් එකක් අවශ්‍යයි නම් රුපියල් 2ක් වගේ පුංචි මුදලකට ඔයාලගේ ගෙදරටම AliExpress එක හරහා ගෙන්වා ගැනීමේ හැකියාව තියෙනවා. එහෙනම් අපි යමු අපේ ඊළඟ පැකේජ් එකත් අන්පැක් කරගන්න. මේ පැකේජ් එකත් ගොඩක් ලොකු පැකේජ් එකක් නෙවෙයි. ඉතින් අපි මේ පැකේජ් එකත් ඕපන් කරගෙන බලමු මේක ඇතුලේ මොනවද මම ඕඩර් කරලා තියෙන්නේ කියලා. පැකේජ් එක ඕපන් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ පැකේජ් එක ඇතුලේ තිබුණේ රතු පාට fast charging USB type C data cable එක. ඉතින් මේ වගේ data cable එකක් වුණත් ඔයා ලංකාවේ මිලදී ගන්න යනවා නම් අනිවාර්යයෙන්ම ඔයාලට විශාල මුදලක් වැය වෙනවා. ඉතින් මේ වගේ හොඳ තත්ත්වයේ හොඳ quality එක speed charge කරන්න පුළුවන් USB type C data cable එකක් ඔයාට හැකියාව තියෙනවා රුපියල් 2ක් වගේ පුංචි මුදලකට AliExpress එක හරහා ඔයාලගේ ගෙදරටම ගෙන්නා ගන්න. ඉතින් මේක ගොඩක් දිග කේබල් එකක් කිව්වොත් හරි ඔයාලට මේක ඕඩර් කරනකොට ඔයා කැමති විදිහට මේකේ දිග තෝරගන්න තියෙනවා. අපේ ඊළඟ පැකේජ් එකත් අපි අන්පැක් කරගෙන බලමු. ඉතින් මේකේ මොකක්ද තියෙන්නේ කියලා අපි ඉස්සල්ලාම බැලුවොත් ඔයාලට පේනවා මෙතන ෆෝන් කේස් එකක් තමයි තියෙනවා කියලා තියෙන්නේ. ඉතින් මේකත් අන්පැක් කරගෙන බලමු මේක ඇතුලේ තියෙන ෆෝන් කේස් එක කොයි වගේද කියලා. ඉතින් මම මේකත් මේ විදිහට අන්පැක් කරගත්තාට පස්සේ අපේ පැකේජ් එක ඇතුලේ ගොඩක් ලස්සන නිල් පාට බෑග් කවර් එකක් බලා ගන්න පුළුවන්. ඉතින් මේ පොලිතින් පැකට් එකත් අපි ගලවලා මේක ඇතුලේ තියෙන බෑග් කවර් එක අතටම අරගෙන බලමු මේකේ ෆීලිං එක කොයි වගේද ලුක් එක කොයි වගේද කියලා. වාව් ගොඩක් ලස්සන බෑග් කවර් එකක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් රුපියල් 2ක් වගේ පුංචි මුදලකට මේ වගේ ගොඩක් හොඳ ක්වොලිටි එකක ගොඩක් ලස්සන බෑග් කවර් එකක් ගෙන්න ගන්න පුළුවන් වෙයි කියලා විශ්වාස කරන්නවත් පුළුවන්ද? මේ වගේ ලස්සන බෑග් කවර් එකක් ඔයාගේ ෆෝන් එකටත් ගෙන්න ගන්න අවශ්‍යයි නම් ඔන්න ඔයාට chance එක තියෙනවා. මම කලින් කියලා දීපු වීඩියෝස් බලලා ඒ වීඩියෝ වල වගේම හරි විදිහට ඕඩර් එක දාගන්න ඔයාට හැකියාව තියෙනවා මේ වගේ බෑග් කවර්ස් ඔයාලගේ ගෙදරටම ගෙන්වා ගන්න. එහෙනම් අපි යමු අපේ අවසාන පැකේජ් එක අන්පැක් කරගන්න. මේ පැකේජ් එක ඇතුලේ තියෙන්නේ බොක්ස් එකක් වගේ තමයි අපිට පිට පේන්න තියෙන. ඉතින් මේකෙත් මුලින් ඉස්සරහා ගහලා තියෙනවා ෆෝන් කේස් එකක් තමයි ඇතුලේ තියෙන්නේ කියලා. ඉතින් අපි මීට කලින් දාපු ඕඩර්ස් වල මෙන්න මේ වගේ බොක්ස් වල අපිට එවලා තිබුණේ ටෙම්පර්ඩ් ග්ලාස් වගේ දේවල්. ඉතින් මේ පැකේජ් එක ඇයි මේ වගේ ස්ට්‍රිජිෆෝම් බොක්ස් එකක් අපිට එවලා තියෙන්නේ? ඉතින් අපි පැකේජ් එක ඕපන් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මේ වගේ ස්ට්‍රිජිෆෝම් බොක්ස් එකක් තමයි තියෙන්නේ. ඉතින් මේ බොක්ස් එක ඇතුලේ මොකක් ඇද්ද ගෙස් කරලා බලන්න. අපි ඕපන් කරගමු. ඕපන් කරලා බලමු මේක ඇතුලේ මොකක්ද තියෙන්නේ කියලා. ඔව් අපිට බලා ගන්න පුළුවන් මේක ඇතුලේ තියෙන්නේ බෑග් කවර් එකක්. බෑග් කවර් එක එළියට අරගෙන බලමු මේ බෑග් කවර් එක ඇයි මේ ස්ට්‍රිජිෆෝම් බොක්ස් එකක් ඇතුලේ එවලා තියෙන්නේ කියලා. දැන් ඔයාලට බලා ගන්න පුළුවන් අපේ බෑග් කවර් එක. ඉතින් මේ බෑග් කවර් එක ග්ලාස් වලින් තමයි හදලා තියෙන්නේ. අන්න ඒ නිසායි බෑග් කවර් එක අපිට එහි රට ඉඳන් එවනකොට මෙහෙට ගොඩක් ආරක්ෂිතව එවන්න ඕන නිසායි මේ විදිහට ස්ට්‍රිජිෆෝම් බොක්ස් එකක් ඇතුලේ අපිට මේ බෑග් කවර් එක එවලා තියෙන්නේ. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් හොඳටම මේ බෑග් කවර් එකේ පිටිපස සම්පූර්ණයෙන්ම ග්ලාස් වලින් තමයි නිර්මාණය කරලා තියෙන්නේ. මෙන්න මේ ග්ලාස් එකේ ආරක්ෂාව සඳහා තමයි එයාලා අපිට මේ බෑග් කවර් එක ස්ට්‍රිජිෆෝම් බොක්ස් එකක් ඇතුලේ එවලා තියෙන්නේ. ඉතින් ගොඩක් ලස්සන බෑග් කවර් එකක්. මොකද හිතන්නේ රුපියල් 2කට මේ වගේ බෑග් කවර් එකක් ගෙන්නපු එක ගැන?
මේ ඔයාලට දකින්න තියෙන්නේ අපි අවසාන වශයෙන් අන්පැක් කරගත්ත පැකේජස් 4 ඇතුලේ තිබුණ දේවල්. ඉතින් මොකද හිතන්නේ අද මම ඔයාලට අරගෙන ආපු වීඩියෝ එක ගැන රුපියල් 2කට මේ වගේ සුපිරි බඩු ගෙන්නන්න පුළුවන් වීඩියෝ එකක් මමගේ channel එකේ දාලා තියෙනවා. මේ වීඩියෝ එකත් අනිවාර්යයෙන්ම බලන්න. ඒ වගේම අපේ මේ වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යෙන් like එකක් දාන්න. අපිව subscribe කරලා නැත්නම් අනිවාර්යයෙන්ම subscribe කරන්න. ඊට එහා පැත්තේ තියෙන bell icon එකත් අනිවාර්යයෙන්ම click කරන්න. එහෙනම් අදට ඔයාලගෙන් සමු ගන්නවා. ඔයාලා හැමෝටම සුබ දවසක්.